ශ්‍රී ලංකාවේ ප්‍රථම කවි බණ කැසට් පට නිෂ්පාදකයින් වන රන්සිලු කැසට් නිර්මාණ මන්දිරය සුවහසක් ශ්‍රාවක ඔබේ පහන් සංවේගය උදෙසා තිළිණ කරන රන්සිලු කාලීන කවි බණ අංක 8, දෙමාපියෝ අංක 2, මැනලද පුතේ කිරි දුන්නේ කැසට් පටයයි මේ. දේශක අලවතුරේ විජිතවංශ කිවිඳුන්. බ්‍රහ්මාති මාතා පිතරෝ පුබ්බාචරියාච වුච්චරේ ආහුනෙය්‍යාච පුත්තානං පජාය අනුකම්පකා. මේ ලෝකයෙහි දෙමාපියෝ මහා බ්‍රහ්මයා හා සමාන වන්නාහ. ඔව්හු පූර්ව ආචාර්යවරයෝද වෙති. දූ පුතුන්ගේ ගෞරවයට, ආදරයට, පූජාවන්ට සුදුසු වූ දෙමාපියන් තුළ දූ දරුවන් කෙරෙහි ඇත්තේ අනන්ත වූ අනුකම්පාවකි. දරු සෙනෙහස ලොවේ හද බැඳි අපමණය. හැම මොහොතකම සිතුවේ දරුවන් ගැනය. හදවත පිරී ඇත සිව් බඹ විහරණය. එනමුදු බොහෝ මව් පියවරු අසරණය. දීවරෑ සිතති වෙහෙසෙති දහා ඩිය හෙළති. සෙනෙහෙන් කවති නාවති නිති කිරි පොවති. දුකකදී හඬති සතුටෙදී තව දිරි දෙවති. දරුවෝ සදති වඩවති යහා මග යවති. සිත් මල් පාරව අනාදර මදනාලෙහි හැපේ. යට වී මැණික් තිරිවානා රුවට කැපේ. ඇඳුමින් රුවින් පෙන්වන මාතු පිටට ඔපේ. උන දේ කියන්නට අවසර රටට අපේ. යහපත කොහෙද කෝ යුතුකම් සොයල්ලා. වාසිය ගැනම පමණක් නොම සිතල්ලා. ගහ බැන ගනු එපා මේ ටික අහල්ලා. දැන් දරුවනේ අපි වයසට ගිහිල්ලා. අපි අද කතා කරන්නේ අපේ රටේ. නගරයේ මහල් නිවසේ ගමේ පැල්පතේ කිසිදු පිළිසරණක් නැතිව අතපය වාරු නැතිව අද සිටින එහෙත් දයාබර වූ දූ පුතුන් හැදූ වැඩූ ආදරණීය අම්මලා තාත්තලා කිරි අම්මලා කිරි අත්තලා වෙනුවෙන් අපේ දයාබර දූ පුතුන්ටයි. සසර පැතුව පැතුම විලස දූ දරුවන් ලබනවා. දහදුක් විඳලා කවුරුත් ඒ දරුවන් හදනවා. බාලකමයි තරුණකමයි මහලුකමයි දැනෙනවා. වයසට යන්නත් අපහට වාසනාව තියෙනවා. වැඩිය දෙයක් සිත යට නෑ ඉන්නට නිදහසේ. අපි යුතුකම් ඉටු කෙරුවා නොමැතිව උදහසේ. ආසයි අපි දැක ගන්නට නුඹලගේ මදහසේ. කණ්ඩ බොණ්ඩ දුන්නට මදි මේකයි අදහසේ. මහලු මඩමකට දැම්මට අමනාපය නෑ සිතේ. එනමුදු මහා දුකක් තිබෙයි එක පැත්තක හදවතේ. මට නම් මඩමවත් තියෙයි කී දෙනෙක්ද මාවතේ. නුඹලත් වයසට යනවා එහෙම තමයි ජීවිතේ. මේ කතා කරන මම ඉඩකඩම් සියල්ල දරුවන්ට ලියලා දුන්න කෙනෙක්. නමුත් මම දැන් ඉන්නේ මඩමක. අහන්න මගේ අතීත කතාව. ඒ වගේම මට දැන් හිතෙන දේවල් ඔබට අපි මේ විදිහට කියන්නට උත්සාහ දරනවා. මං වාගෙම අය පමණයි පුතේ මඩමේ ඉන්නේ. මට වගේම ඒ අයටත් ලොකු දරුවලු ඉන්නේ. මමත් පුතේ නුඹලැන් නෑ රජ සැප ඉල්ලන්නේ. තෑගි භෝග එපා පුතේ බලලා යන්න එන්නේ. තාත්තා මිය ගියා කියා නැගින්නක් දුන්නේ. ඉඩම් කඩම් ඒ හින්දයි ඔබලාටම දුන්නේ. ලේලිගේ අමනාපේ වැඩි මොකටද බැනගන්නේ? නුඹලගේ නිදහස වෙනුවෙනි මහලු මඩමේ ඉන්නේ. ඉමක් කොනක් නැති නොයෙකුත් කටයුතු කරගෙන යන්නට වේලාවක් නැති තමන්ගේ දරුවන් සමග ඉන්නවත් කාලය ළඟ නැති ආදරණීය දුවේ පුතේ.. ආසයි කුඩා දරුවන් හා ළඟ ඉන්න. නුඹලා වගේ උකුලට ගෙන නලවන්න. මොහොතක් හරි ළඟට අරගෙන සැනසෙන්න. මගේ මුණුබුරයි මිනි බිරියයි එක්කෙන්න. තුන්දොල් වචන කිය කිය ළඟ දැවටෙනවට ආසයි. නුඹේ පුංචි කාලේ සුවඳ සිප ගන්නට ආසයි. මොන දුක වින්දත් දරුවන් එක්ක ඉන්න ආසයි. ඉඳලා හිටලවත් බලන්න එනවට හරි ආසයි. ඉස්සර නං අම්මා කාපු පිඟානේ බත් කන්නට හරි ආසයි. පොර කනවා ළඟින්ම ඉඳ ගන්නට. කටේ තිබුණ ටොපි කෑල්ල බැරිව බෙදා ගන්නට. මට මතකයි වාද කළා අයිතිය දැනගන්නට. එදා නුඹලා පුංචි කාලේ මට මතකයි රත්තරන් පුතේ දුවේ අම්මගේ තාත්තගේ බත් පිඟානෙන් බත් කන්න පොර කාපු හැටි. ඒ තරමටම එදා නුඹලාට ඒවා වටිනවා. ඒත් අද පිඟානකුයි කෝප්පෙකුයි දෙන්නට වෙන් කරලා ඒවා ළමයි ඇල්ලුවාට ඇයි මේ සැර කරලා? වයසට ගිය බොහෝ අයට ඇත ලෙඩ දුක් හැදිලා. ඒ වුණාට දරු කැක්කුම ඇත හදවත පිරිලා. අපට කරන කියන දේද පොඩි දරුවන් බලාවි. මතක තියා ගන්න පුතුනි ඒ ලෙසටම කරાવી. නොසැලකිල්ලේ අවුරස්මෙට මල් පෙති බිම හැලේවි. සෙනෙහස් පිනිදිය වැටුනොත් පමණක් මල් පිපේවි. ඒ කාලේ හරියට වැඩ තිබුණයි කියලා සල්ලක ගන්න බැරි විය මව් පියන්ට කියලා. නුඹලත් නෙතනට නොගොසින් සොයලා බලලා වැඩ කෙරුවොත් හොඳයි පුතේ.. හෙට ගැන සිතලා. අසන්න දරුවෙනි, අපි තරුණ කාලේ අපට තිබුණ කෙලවරක් නැති වැඩ නිසා අපේ අම්මලා තාත්තලාට හරියට සලක ගන්න බැරි වුණා කියලායි දැන් අපට හිතෙන්නේ. අපිත් වයසට යනකොට තමයි අම්මලා තාත්තලාට දරුවෝ ඕන වෙනවා කියලා අපට හිතෙන්නේ. ඒ නිසා දරුවනේ, ඔබලා වයසට යනකොට සලකන්න නම් දරුවෝ පුංචි කාලේ අම්මා තාත්තා ආච්චි අම්මට සීයට සලකනවා දකින්නට ඕන. ඒ වුණත් අද සමහර දෙමාපියන්ගේ ඉරණම කුමක්ද? ලෙඩට දුකට අසනීපෙට නොමැතිව සලකන්නේ, අනවැසි දේවල් වලටයි වියදම් කරලන්නේ. ඉන්න තුරා කටට රහට නෑ කෑමක් දෙන්නේ, මලාට පසු මළගම නම් මහා ඉහළින් ගන්නේ. දරුවන් ගැන මහා විස්තර පැවසෙන දැන්වීම්ද නුඹලගේ සිත් වගේ පරවෙන අනුන්ගේ මල් වඩම්ද. වස්තරයක් අරන් නොදී දැන් පාවඩ එලන්ද, මුලට වාසගම දැම්මට නුඹලත් දූ පුතුන්ද. පුහුනම්බුව බොරු සෝබන අලංකාර එපා, යුහුසුළු විය යුතු සසරට පමාවන්න එපා. අරයා මෙයා කරයි කියා කර අරින්න එපා. ගෙදර බුදුන් බඩගින්නේ තියන්න නම් එපා. ගෙදර බුදුන් බඩගින්නේ තියන්න නම් එපා. ඉඩම් කඩම් බෙදා ගන්න ඇඳ ළඟ වට වෙලා දරා ගන්න බැරි තරමට සෙනෙහස යයි ගලා. කඳ වැටුණත් සිත කියනවා රහසක් මුමුණලා. වැහි බර අහසක කොයින්ද පෑයෙන් සුදු වලා. වැහි බර අහසක කොයින්ද පැහැයෙන් සුදු වලා. සිත් ඉරු මිලින වී අවපසටය ජීවේ. පැමිණෙන පිරිස එක එක දේවල් කීවේ. තණ්හා සැඩ පවනේ. මව් සෙනෙහස පාවේ. වස්තුව බෙදා ගන්නද නුඹලා ආවේ. අත පය වාරු නැත නොහැකිය නැගිටින්න. ආසයි පොඩි පුතුන් මා අසලට ගන්න. ආවේ මා බලන්ඩද සෙනෙහස දුන්න. අත්සන් කරන්නම් කෝ පෑනක් දෙන්න. ගත්තත් පෑන කෝ මගේ අත වෙවුලනවා. කන අත්සන යොදා හරි අයිතිය දෙනවා. කවුරුත් එක වාගේ මට දැන් වැටහෙනවා. කාටද ලියන්නේ සැකයක් මතු වෙනවා. මම ලොකු පුතා මම පවසන්නේ ඇත්ත. මැරෙනාතුරු ගනිමි මම අම්මගේ පැත්ත. දන්නෙමි නිසි පරිදි මම මෙහි කළ යුත්ත. මට දෙනු මැනවි අක්කර 40 වත්ත. සුරතල්කමට මම අම්මා ළඟ වුන්නේ. මද්දුම කෙලි කියලයි සෙනෙහස දුන්නේ. වයසට ගියත් දුව ළඟ ඉන්නයි වෙන්නේ. ඒ 40න් වැඩි කොටසක් මට දෙන්නේ. මොනවා කීවත් අයියයි අක්කයි දෙන්න. මම බාලයා මට ඕනෑ හිමි වෙන්න. පුළුවන් මැරෙන තුරු අම්මට සලකන්න. වැඩි කොටසක් මගේ නමටම පවරන්න.. ගහගන්නේ ඇයි පෙම්බර දරුවනි? සොහොයුරුකම් ගැන සිතපල්ලා. තුන්දෙනාම මම බිහි කළ දරුවෝ වාද භේද අතහැරපල්ලා. වාද භේද අතහැරපල්ලා. එකෙකුට වැඩියෙන් කෙනෙකුට අඩුවෙන් කිසිවක් නොදෙනෙමි අහපල්ලා. තියනා දේවල් සමසේ දෙනවා අකමැති නම් බෑ කියපල්ලා. අකමැති නම් බෑ කියපල්ලා. අහන්න මගේ දරුවනේ, නුඹලා තුන් දෙනාම බීවේ මගේ කිරි. තුන් දෙනාටම මම සැලකුවේ එකම විදිහට. ඒ නිසා කාටවත් අඩුවෙන් වැඩියෙන් මම යමක් දෙන්නේ නැහැ. තුන් දෙනාටම මම සමසේ තියෙන දෙයක් බෙදලා දෙන්නම්. ඒ විදිහට තම දරුවන්ට ඒ ආදරණීය අම්මා කිසි අඩුවක් කරන්නේ නැතුව ඉඩකඩම් සියල්ල ලියා දුන්නා. ඊට ටික කාලෙකට පස්සේ පොඩි පුතාලගේ ගෙදරින් මවට පිටවන්නට සිදු වුණා. ඒ පිට වෙලා මේ ආදරණීය අම්මා ගියේ ලොකු පුතාලාගේ ගෙදරට. පිළිගත් නමුදු මුල් දින සතු තින් බොම සිදුවිය ටිකින් ටික සැලකිලි අඩු වීම කඳුලැලි නැගෙන මුත් සයුරෙයි රළ සේම දෙසවන් නොමැති තැන කුමටද? ඉකිලෑම බොරුවට හදාගෙන එක එක පද පේලි කරදර කරයි සමහර දින වල ලේලි. පෙරදා හිතේ තිබූ සොම්නස් දිය පීලි යලි මතු නොවන ලෙස ඇත උල් පත් වේලි. දිවරෑ වෙහෙස විඳ විඳ ගොඩ.. නගන ලද සුන්දර කැදැල්ලේ සෙනෙහස් පවුරු බැඳ අම්මේ කිය කියා පැවසු තුරුලේ හිඳ ඒ සුරතල් වචන සවනට ඇහෙනවද? ආදර බසින් නිබඳව පුරවමිනි මන උන්නා එදා මම දරුවන් වැළඳගෙන. ඒකයි පුතේ ලොව නුඹලා නුදුටු තැන අමතක විනිද අම්මා යන අකුරු තුන. කමක් නෑ මගේ රත්තරන් පුතේ, මං නුඹලාට කවදාවත් වෛර කරන්නේ නැහැ. සැබෑ අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට කවදාවත් දරුවෙකුට වෛර කරන්නට බැහැ. මගේ පුතේ, හොඳට හිතලා බලලා නුඹලා මේ ගැන තීරණයක් ගන්නට ඕන. මම හින්දා නුඹලා රණ්ඩු වෙලා විරසක වෙන්න ඕන නැහැ. දෙන්න දෙමහල්ලෝ සමගියෙන් ඉන්න ඕන. නුඹලා රණ්ඩු වෙනකොට දරුවෝ ඒ දිහා බලා ඉන්නවා. කොහොම වුණත් මට හිතෙනවා මද්දුම දුව ළඟට ගියොත් හොඳයි කියලා. දෙනෙත කඳුළු පිස දමමින් වයසට ගිය අම්මා වෛර සිතක් නැති හද තුල ආදර බර අම්මා. පුතුගේ පවුලට සැනසුම සිතින් පැතූ අම්මා දුවගේ පිළිසරණ පතා ගමන් කරයි අම්මා. අනන්තවත් දුක් විඳ විඳ දරුවන් තැනු අම්මා සමන්ත සක්වල බුදුනුත් අගය කරපු අම්මා. දිගන්තයම සුවඳ කරපු සෙනෙහේ කුසුම අම්මා වසන්තයට දරුවන්ගේ ඉර සඳ දෙක අම්මා. අසන්න දරුවෙනි නුඹලා බිහි කළ ඒ අම්මා තනි වෙන්නට දෙන්න එපා කවදාවත් අම්මා. එක අම්මයි අපට ඇත්තේ ඇයයි අපේ අම්මා. අසරණ වී පිටව ගියත් දරුවෙනි ඒ අම්මා. පුතුගේ නිවස තුල සොම්නස ඉතිරි කොට මහා දුක් ගින්දරක් සඟවන් පපුව යට. පෙන්වා සිනා රැලි දරුවන් ඉදිරි පිට ආවා එදා අම්මා දියණියගේ ගෙට. අස්ථීර ජීවිතේ නිම නොවන මාවතේ අනන්තවත් දුක්ඛ දෝමනස්සයන් හදවතෙහි සඟවාගෙන මේ ආදරණීය අම්මා එදා තමන්ගේ දියණියගේ නිවසට එනවා. එවිට ඒ දියණිය අම්මගෙන් මෙන්න මේ විදිහට අහනවා. වාඩි වෙන්න දහවල් මොනවද කෑවේ? ඇයි ටික දවසකින් මේ පැත්තට නාවේ? දැඩි වෙහෙසක් පෙනෙයි සැකයකි මතු වේ. අක්කා මොකුත් කියලාද හදිසියේ ආවේ? බෑ මට එක දිගට එක තැනකම ඉන්න. ආසයි නුඹේ දරුවන්වත් දැක ගන්න. අතපය වාරු නැති මුත් ඒ මේ යන්න. මේ පොඩි මූණු දැක්කත් ඇති සැනසෙන්න. අපේ නම් ගෙවල් වත් හරියට නැහැ තාම. කොහොමද කරන්නේ මුදලක් නැතුවාම? කිව්වම මොකද අම්මාට තොරතුරු මෙහෙම? අපටත් කරදරයි මේ දිනවල බොහොම. අපේ කෙනාත් දැන් ලෙඩ ගානේ ඉන්නේ. කරදර එන විටදි එක පිටමය එන්නේ. සිටියොත් මෙහෙ මං කොහොමාරි සලකන්නේ. අම්මා කවදා විතරද ආපසු යන්නේ? වස්තුව ධනය හමුවේ සිත් විනීද මුලා. දරු සෙනෙහසට. පිපී සිත් මල මිලීන වෙලා. දෙනතුරු ඉඩ කාඩම් සිටියත් සිනා වෙලා. දියණිය බෙදයි ඵල නොකියා මවට පලා. වැටෙන නමුදු මවකට දිය නියගේ සිත සිතුවා ආසනින් යන එක සුදුසු නැත. ඉවසන පපුව තව ඉවසිය යුතුව ඇත. උල්පත් සිඳුන තැන කුමටද සොයා තෙත. රැඳුනා එක් දිනක් දියණිගේ නිවස තුල බිඳුනත් හද මැදුර දරුවන් එළිය කළ. කාලය ගතව ගත වැරි සිඳුනු බල අම්මා පිට වුණා මුළු ගෙය සුවඳ කළ. සිතින් සිතට සතුට සදන මව් පදවිය වාසනා වනසා නොමලනු දරුවෙනි ඒ තුල නැගෙන චේතනා. ආශිර්වාදයේ වදනින් බෝ සම්පත් සාධනා දෙමාපියන් රකින්නමයි වීතරාගි දේශනා. දහසක් මාපිය සිත්වල ඇවිලෙන ගිනි නිවේවා අම්මා ළඟ දැනුණ සුවඳ මිය යන තුරු රැඳේවා. ළමැද හොවා පෙවුරන් කිරි මුහුදේ අගය දැනේවා. ජාති ජාතිවත් මවකට පියෙකුට දුක් නොවේවා. දූ පුතුන් සිත් තුළෙහි මව් සෙනෙහේ රැඳේවා. ඒ පුතුන් සිත් තුළම පිය සෙනෙහේ බැඳේවා. එකතු වෙනවා මිසක වෙන්වීම නොදේවා. දහස් දුක් ගිනි නිවි සිත් සතන් සැදේවා.